අපි අද බලමු 257 307 357 457 කියන මේ සීරීස් එකේ සාමාන්‍ය print එකක් ගත්තම කියන්නේ ඔරිජිනල් ටෝන් එකක් නොවන අපේ ලංකාවේ දින ඕනම ටෝන් එකක් දැම්මම සාමාන්‍ය print එක මෙන්න විදිහට අතෙන් ඇල්ලුවා මැකිලා යනවා. ඒ කියන්නේ නිකන් හිතන්නකෝ 256 හරි 255 හරි මැෂින් එකකට දාන ටෝන් එකක් මේ 257 307 කියන සීරීස් එකට දැම්ම කියලා. එහෙම වුණොත් ඔයාලට මේ print එක මේ විදිහට අතෙන් අල්ලලා බලනකොට මේක අතෙන් මැකිලා යනවා. ඒ දැම්මොත් මේ විදිහට මේ print එක මැකිලා යනවා. ඒ නිසා අපි බලමු මේ සීරීස් එකේ මේ print එක මැකෙන එකට අපිට මොකද්ද කරන්න පුළුවන් කියලා. සාමාන්‍යයෙන් 256 හරි 255 හරි ටෝන් එකක් දැම්මොත් අනිවාර්යෙන් මේක වෙන දෙයක්. ඒ නිසා අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට පැනල් බෝඩ් එකේ දකුණු පැත්තේ උඩ තියෙනවා on off කියලා ස්විච් එකක්. ඒක ටික වෙලාවක් ප්‍රෙස් කරන් හිටියම මේ විදිහට shut down progress කියලා ඉවරලා display එක වැටෙනවා. අර energy saver බල්බ් එක කොළ පාටට blink කරනවා. මේක සාමාන්‍යයෙන් ඔබාගෙන ඉඳලා සාමාන්‍යයෙන් තප්පර 30ක් වගේ වගේ හිටියම මේක ෆොටෝ මැෂින් එක shut down වෙනවා. මේ විදිහට right. මේ විදිහට මැෂින් එක shut down වුණාට පස්සේ දැන් ඩිස්ප්ලේ එක මුකුත් නැහැ. ඒතර කරන්නේ 0.8. ඔයාලට බලන්න මේ විදිහට 0.8 මේ අංක දෙක කරගෙන අර අපි ඉස්සෙල්ලා shut down කරපු බටන් එකම එකපාරක් ප්‍රෙස් කරනවා. කියන්නේ 0.8යි ඉස්සෙල්ලා ඔයා ප්‍රෙස් කරගෙන ඉන්න ඕන. මේ විදිහට. මේ විදිහට ප්‍රෙස් කරන් ඔන් කරපුවම මේ විදිහට ඩිස්ප්ලේ එක නැවත එනවා. Toshiba Studio Series කියලා ඩිස්ප්ලේ එක මේ විදිහට ආවට පස්සේ සාමාන්‍ය මේක තප්පර 30ක් 40ක් විතර යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එකේ එනවා user name password දෙන්න කියලා. යුසර්නේම් එකක් සහ පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. ඒකට යුසර්නේම් එක පාස්වර්ඩ් මොනවද දෙන්නේ නැහැ. ඒක ඇවිල්ලා තියෙන විදිහට ඕකේ කරන්න කියලා තියෙනවා. ඒ විදිහට ඕකේ කරන්න. ඒ ඕකේ කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් setting කියලා ඇවිල්ලා ඉවරලා 100ට 100යි D කියලා තියෙනවා. test mode කියලා ඉවරලා 100ට 100යි D කියලා තියෙනවා. ඊට පස්සේ අපි දෙනවා 2009 වල බලන්න පැනල් බෝඩ් එකේ තියෙනවා 2009 කියලා ඉවරලා හලා අපි ස්ටාර්ට් බටන් එක දෙනවා. එතකොට මේකේ තියෙනවා මේකේ තිබුණ ලෙවල් එක. දැන් මේකේ තිබිලා තියෙන්නේ 2.2 කියලා තියෙනවා. මම මේක 307ක් නිසා මම මේකට දෙනවා ලෙවල් එක 8 කියලා. ඒතර ඔයාලා බලන්න පුළුවන් මේකේ තිබුණ ලෙවල් එක 2 දැන් තියෙන ලෙවල් එක තමයි 8. ඊට පස්සේ ඕකේ කරනවා. ඊට පස්සේ ආයෙ දෙනවා අපි 2010. ඉතින් 2010 කියලා ගහලා ඉවර වෙලා ස්ටාර්ට් එක දෙනවා. ඒ දුන්නම් බලා ගන්න පුළුවන් ඒකෙත් කීයද තිබුණ මේකේ ලෙවල් එක කියලා. මේකෙත් තිබිලා තියෙන 2 මම ඒකටත් දෙනවා 8 කියලා ලෙවල්. එතකොට තිබුණ ලෙවල් එක 2 දැන් තියෙන්නේ 8. ඊට පස්සේ ඕකේ කරනවා. ඊට පස්සේ අපි දැන් හීටර් ලෙවල් දෙකම වැඩි කරලා තියෙන්නේ. ඒ කියන්නේ 2009 සහ 2010. මේ දෙකම වැඩි කරාට පස්සේ අපි අර නැවතත් ඉස්සෙල්ලා shut down කරා වගේ අර on off switch එක ටික වෙලාවක් press කරගෙන ඉන්නවා. එතකොට shut down කියලා වැටෙනවා. මේක නම් වැඩි වෙලාවක් යන්නේ නැහැ. සාමාන්‍ය තප්පර 15ක් වගේ යනකොට මේක මැෂින් එක shut down වෙනවා.
සාමාන්‍ය 10ක් 15ක් වගේ යනකොට ෂට් ඩවුන් වෙනවා. ඊට පස්සේ අපි normal විදියට power on කරගන්නවා. ඒ on කරන්නේ අර අපි ෂට් ඩවුන් කරපු බටන් එකම තමයි. ඒක එකපාරක් normal press කරපුවාම අර විදියට machine එක on වෙනවා. සාමාන්‍යයෙන් on වෙන්න තප්පර 30ක් 35ක් විතර යනවා. මේ විදිහට ඩිස්ප්ලේ එක ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට මැෂින් එක on වුණා. සාමාන්‍යයෙන් 257 307 වගේ මැෂින් එක සාමාන්‍ය 6 8 වගේ ලෙවල් එකට දැම්මට කමන්නේ. ඊට වඩා වැඩි කරන්න එපා. මොකද මේක සාමාන්‍යයෙන් 14ට වෙනකම් වැඩි කරන්න පුළුවන්. ඔයා ඊට වඩා වැඩි කරන්න එපා. මොකද හීටර් වලයි ප්‍රෙෂර් වලයි එකට ඇලෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. කවුන්ටර් print එකක් මම ගන්නවා. නැත්නම් ඔයාලට ඇඩ්මින් වලට ගිහලා ටෙස්ට් print එකක් හරි ගන්න පුළුවන්. මම මේක ගන්නවා කවුන්ටර් print එකක්. මොකද ඉස්සෙල්ලා ගත්තේ කවුන්ටර් print එකක් නිසා ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේකේ තියෙන කවුන්ට් එක 112264 කියලා. මම දැන් මේකේ කවුන්ටර් print එකක් ගන්නවා. 112264 කවුන්ටර් print එකක් දැන් මේකෙන් එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. එතකොට අපි එහෙ දානකොට සාමාන්‍යයෙන් අපි කලින් ආපු print එකේ මේ විදිහට print එකේ අපි හදාද්දී යනවා. නමුත් මේකේ print එක අපි බීගන්නට print එක නැගෙන්නේ නැහැ. හේතුව තමයි අපි මේකේ heater level එක දැන් සාමාන්‍ය ගානක් වැඩි කරලා තියෙනවා. print එක මැකුණ එකේ count එක 112263 මේ දැන් අපි ගත්ත print එක ඒකේ 112264 මේක print එක මැකිලා නැහැ.